අයිබෝන් කියලා පිළිගන්නවා යාළුවනේ. අද ෂාන් ටෙක් YouTube channel එකට ආදරෙන්. ඉතින් අද මම කතා කරන්නේ Adobe Premiere Pro වලින් කොහොමද ඔයාගේ වීඩියෝ එකේ අනවශ්‍ය දෙයක් ඔයාට බ්ලර් කරගන්න කොහොමද කියලා ඔයාලා නිවසෙන් බලද්දි දැකලා ඇති. සමහර අයගේ මොනවා බ්ලර් කරලා අන්නේ වගේ දෙයක් ප්‍රීමියම් ප්‍රෝ හරහා කරගන්න කොහොමද කියලා තමයි අද මම කතා කරන්නේ කියලා දෙන්න යනවා ඔයාලට. ඉතින් මම පොඩි ෆිල්ම් එක වීඩියෝ ක්ලිප් එකක් මේ විදිහට ටයිම්ලයින් එකට දාගෙන තියෙනවා. ඉතින් මම දැන් හිතනවා ඔයාලා දැනටම දන්නවා ඇති ප්‍රීමියම් ප්‍රෝ හරහා වීඩියෝ එඩිට් කරනවා ටයිම්ලයින් එකට වීඩියෝ එකක් දාගන්න. ඉතින් මේ ටයිම්ලයින් එකේ තියෙන වීඩියෝ ක්ලිප් එකේ මෙතන මේ ලේඩි ඩොක්ටර් කෙනෙක් ඉන්නවා. මම මේ ඩොක්ටර්ගේ මුණ තමා හිඩන් කරගන්න යන්නේ, බ්ලර් කරගන්න යන්නේ නැත්තම්. ඉතින් ඔයාලට මුලින්ම ප්‍රොජෙක්ට් එකට ගිහිල්ලා ප්‍රොජෙක්ට් එකේ රයිට් ක්ලික් කරපුවාම ඔයාලට new item වලින් adjustment layer එකක් ක්ලික් කරගන්න. ඒක වෙනස් කරන්න නැතුව එහෙම තියන්න. ඊට පස්සේ adjustment layer එක ක්ලික් කරලා drag කරගන්න වාගේ timeline එකට. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එකේ hidden කරන්න ඕන කොටස, ඒ කියන්නේ මගේ වීඩියෝ එකේ නම් දැන් මේක example එකක් හැටියට මගේ වීඩියෝ එකේ නම් මේ lady doctor ගේ මූණ තියෙන තරමට ඔයාගේ head එක ක්ලික් කරලා අරයන්න. හරි, ඊට පස්සේ ඔයාලා හෙඩ් එක එතන ස්ටොප් කරලා ඔයාලා ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ඩ්‍රැග් කරගන්න. ස්ටොප් කරමු මං කලපු විදියට. ඊට පස්සේ ඔයාලා යන්න ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට. ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ ඔයාලට තියෙනවා ඔපැසිටි කියලා එකක්. ඔපැසිටි එකේ ඔයාලට පේනවා මම මූණක් ඉඳ මේ රවුන්ඩ් මාක්ස් එක සර්කල් එක තියෙන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඒක ක්ලික් කරලා මම හෙඩ් එක අරන් යනවා උඩට. ඊට පස්සේ ඔයාලට පේනවා ඒක ක්ලික් කරපුවම මෙතන අපිට සර්කල් එකක් තියෙනවා. ඊට පස්සේ සර්කල් එක ඩ්‍රැග් කරගන්න මෙතන දාගන්න වගේ අවශ්‍ය හෙඩ් කරන්න ඕන බ්ලර් කරන්න ඕන කොටසට සාඩ මේක අපිට අවශ්‍ය ගන්නට ඇඩ්ජස්ට් කරගත්ත හැකි. හරි, ඊට පස්සේ ඔයාලා මෙතන තියෙන මේ පොඩි ප්ලේ බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඒ ට්‍රැකින් කරගන්න ඕන මුළු වීඩියෝ එක පුරාම ඔටෝම සොෆ්ට්වෙයාර් එක හරහා. ඉතින් චූරියලාවක් මේකට යනවා. ඉතින් හරි යාළුවනේ, අපි ඒක ට්‍රැකින් වෙලා ඉවර වුණාම අපි ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක උඩ ක්ලික් කරලා අපි යනවා ඉෆෙක්ට් එකට. ඉෆෙක්ට් ගිහිල්ලා ඔයා සර්ච් කරගන්න ෆාස්ට් බ්ලර් කියලා ටයිප් කරපුවම ඔයාලට එනවා ඉෆෙක්ට් එකක්. ඔයා ඉෆෙක්ට් එක උඩ ක්ලික් කරලා ඩ්‍රැග් කරගන්න ඔයාගේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක උඩට. හරි, ඊට පස්සේ ඔයා ආපහු යන්න ඔයාගේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට. ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට ගියාම ඔයාලට පේනවා පාරට ගියාම අපි දාගත්ත ෆාස්ට් බ්ලර් කියන
effect එක. ඒක effect එක උඩ ඔයාලට මෙන්න මෙතන blurriness කියන එකේ වැඩි කරගත්තාම ඔයාලට පේනවා ඔයාගේ වීඩියෝ එකේ අපි ඉස්සෙල්ලා අර circle එක blur වෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය ගන්නට ඒක blur කරගන්න. ඔයාගේ වීඩියෝ එකට ඔයාලට අවශ්‍ය වන ගානට ඔයාලට මේක blur කරගන්න පුළුවන්. ඉතින් ඔයාත් මෙතන තියෙන තව option ගොඩක් ඔයාලට මෙතනත් මේක වෙනස් කරගන්න පුළුවන්. marks expansion එකෙන් ඉතින් ඔයාලත් වෙනස් කරගෙන බලන්න ඔයාගේ වීඩියෝ එකට හරියන විදිහට මේ වෙනස්කම් මම නිකන් මේක උදාහරණයක් විදිහට විතරයි ඔයාලට අරගෙන ආවේ. ඒක ඔයාගේ වීඩියෝ එකට ගැලපෙන විදිහට ඔයා වෙනස් කරගන්න. හරි. ඊට පස්සේ අපි ඉතින් මේක ප්ලේ කරලා බලමු. ඔයාලට ප්ලේ කරපුවාම පේනවා මේකේ කැමරා කෝණේ කොයි විදිහට වෙනස් වුණත් අපි බ්ලර් කරගත්ත එක ඒ විදිහටම වෙනස් වෙන්නේ නැතුව තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයා YouTube එකට වීඩියෝ කන්ටෙන්ට් හදන කෙනෙක් නම් ඔයා වීඩියෝ එඩිට් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එක අනවශ්‍ය කොටස් බ්ලර් කරගන්න ලෝගෝ watermark ඒ වගේ ඕන දෙයක් මේ ක්‍රමය හරහා ඔයාලට බ්ලර් කරගන්න පුළුවන් හිඩන් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඉතින් Adobe Premiere Pro හරහා වීඩියෝ එඩිට් කරන අයට තවත් මේ වගේ වීඩියෝ අරගෙන මම ඉස්සරහට එන්න. එතකන් ඔයාලට සුබ දවසක්. ඉතින් යාළුවනේ ඔයාලා තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් අත පාට බටන් එක ඔබලා subscribe කරන්න. bell icon එක click කරගෙන යන්න. ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා මේ වගේ තවත් වීඩියෝ බලන්න. ඉතින් ඔයාලා ඔක්කොම සුබ දවසක්. Thank you.